හෙලෝ හැමෝටම සයිට් එක YouTube channel එකට ඔයාලා හැමෝම පිළිගන්නවා. මම මේ වීඩියෝ එක කරන්න හිතුවේ මීට සෑහෙන කාලයකට කලින්. නමුත් මේ චැනල් එක හදාගන්න වුණ ප්‍රශ්නත් එක්ක මට මේ ටික කරගන්න පොඩ්ඩක් පරක්කු වුණා. මේ සයිට් එක මුල ඉඳන්ම ග්‍රවුන්ඩඩ් සෙටින් අවුට් එකේ ඉඳලා අපි තමයි කළේ. නමුත් මට වීඩියෝ එක කරන්න වුණේ මෙන්න මේ අවස්ථාවේදී තමා. දැන් සැට්ලින් මට්ටමේ ඉන්නේ. මෙතනින් ඉස්සරහට සම්පූර්ණ වීඩියෝ ගේන්න මම බලාපොරොත්තු වෙනවා. ස්ටෙප් බයි ස්ටෙප් මේ ටික යන විදිය. තව සයිට් අලුතෙන් තියෙන සයිට් අපි ඒවා ග්‍රවුන්ඩ් සෙටින් අවුට් එකේ ඉඳන් ඉස්සරහට යන විදිය ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මෙන්න මේ විදියට තමයි මේ සැට්ලින් මට්ටමට තියෙන සයිට් එකක්. අපි සැට්ලිම මේ විදියට තමා කරලා තියෙන්නේ. මේක තට්ටු තුනක් යන සයිට් එකක්. එක ගෙයක් මේ පේන්නේ මෙතන සර්වන්ට් ටොයිලට්, මේ ස්ටෝර් රූම්, මේක රූම් එකක් එහා දකුණු පැත්තෙන් තියෙන්නේ. එතකොට අර ඉස්සරහා පේන ඩ්‍රොප් එක, ඒක සෙකන්ඩ් ෆ්ලෝර් එකේ තියෙන බාත්රූම් එක. ඒ විදිහට තමා මේ සයිට් එකේ ගොඩක් දේවල් තියෙනවා, වෙනස් වෙනස් දේවල් පෙන්වන්න. ඒකයි මම මේක කරන්න හිතාගෙන හිටියේ. නමුත් මට චැනල් එක හදාගන්න දේවලුත් එක්ක මේක කරගන්න පොඩ්ඩක් අතපසු වුණා. නමුත් මං ඉස්සරහට ඔයාලට මේ සියලුම දේ අරන් එන්නම්. එහෙනම් සුබ දවසක්. මේ තමයි සයිට් එක ඉදිකිරීම් ලෝකයේ ඇත්තම දේවල් ඔබ වෙත ගෙන එන තැන.